सुबह दवसक वालनाटम ऑनलाइन तकसला यूट्यूब चानेल वाल सादर पीलिगन अदी कथाग्रहण द्वीपद प्रकाश ने कहीं पाठ पील मेक दहावसर की शिशु दिखोड़ बेदगत्न पाठ हर मुखद द्वीपद प्रकाश ने द्वीपद प्रकाश ने पद दिखीन प्रकाश ने हर मे पाठमे द्वीपद प्रकाश ने दिख गुणकरा कुहमद ये द्वीपद प्रकाश ने वारगे एक देवनी बालेगा कुहमद ईरा द्वीपद प्रकाश ने गण आई तूने बालेगा कुहमद मिन्न मे गीन कारण पीलिबंद साकच्चागरण दिया हर अभी मुलिम बलमु द्वीपद प्रकाश ने दिखा गुणकराने को मद किया हर दे उदाहरण अपने दिए एक्स दान पह गुणकराने दिए एक्स दान देखें कि नहीं तुमको हर मेक गुणकराने अभी क्रम देखा पाविच करना होने का क्वालिटी पाविच करना पुलवा हर पालवनी क्रम एक मंग किया ना को पालवनी के दी मंग मेक मेकिंग गुणकरना इलाका मेक मेकिंग इलाका मेक मेकिंग गुण करना मेक मेकिंग गुण करना हर गुण करो एक्स वाला के एक्स एक्स वाला ना एक्स वाला देख देख आएगी ना पहा वाला के एक्स पहा आएगी पहा वाला देख दहाए देखा एक्स दन पहा एक्स हाथा एक्स दन दहाए और ना विदिरा गुण करना बोलो देंगे हम बालू देवनी क्रम एक्स दान पावतावा एक्स दान देख एक ऐडी ओ में दे मत हमारा वेन ने एक अपोड़ा कभी बिना सीधी है कटा हद आ गया ना एक यानी मैं एक्स की ने का गुना करना हुआ एक्स दान देख ये लग रहा मैं दान पाह की ने गुना करना हुआ एक्स दान देख आर का मत हमारा उड़े का मत हमारे एक्स की ने गुना करा एक्स दान देखे ये लग रहा दान पाह की ने गुना करा एक तरह देखिए क्या मैं पाले ने पादे मैं पादे के मूल करना देवन पादे ने मैं पादे के मा गुण कर ऐसा और ना एक्स वार के दाना देखा एक्स दाना पहाई एक्स दाना दहाई ऐसा और ना एक्स वार के दाना हाथा एक्स दाना दहाई आय तरह तरह मा ऐनो वार्ड मेक कम देखें मूल का पाविच करना पुलवा द मेकिंग करना तो वैरी मैं मेक का मेहम हादरा करने का पुड़ा मेरा लेसी वाके हितेन होना वार्ड मेकिंग करना पुलवा हाय अब बलम ताऊदा ने अपने देना में ना मिले एक्स रे ने देखा क्वाई बतावा देखा एक्स दान पाहा हुआ हाँ अब मैं एक देवनी का मेरे कर्म को हाय बलम ने कौन मत करना एक्स गुना करना वहाँ कौन मत देखा एक्स दान पाहा ही वाई की एक्स गुना करना देखा एक्स दान पाहा ही वाई की इलाकड़ ऋण देखा कोई गुण करना देखा एक्स दान पहा कोई पालवेली पदे गुण करा मैं पद देखे मिलकर देवन पदे गुण करा मैं पद देखे मैं दें गुण करूँ एक्स और देखा एक्स वार के दान एक्स और पहा कोई पहा एक्स वाई अर्थात मैं ऋण वाला दान ऋण देवरा देखा हाथ राय एक्स वाई मित्र ऋण वाला दान ऋण देवरात पा दहाया दहाया वाई वरात पाई वाई वार दें बरान देखा ही एक सौ के मित्र शुरू कर पुआ में ना दाना एक सौ है पाह एक सौ की खतरा एक सौ की पाम एक सौ रिया दहाया कोई वार और नौ विधि रा पिटे दीपद प्रकाश ने देखा गुण करण ने पुलवा हाँ की ना कटे अपने कथाग्रहण ने देखा दीपद प्रकाश ने देखा वर्ग एक वर्ग आते हैं उदाहरण एक्स दान वाई वर्ग मेक हदन बोलवाई वाले वर्गीक्स दान वाई बतावास दान वाई पहा वर्गी पहा बतावा पहा एक्स दान वाई वाले वर्गी एक्स दान वाई गुण की एक्स दान वर्ग एक्स गुण करना मुख्य मे दे इलाट वाई गुण करना मुख्य मे दे एक्स वाला एक्स एक्स वार के एक्स वाला वाई एक्स वाई मतलब वाई वाला एक्स एट एक्स वाई वाई वाला वाई वाई वाला एक्स वार के दाना एक्स वाई दाना इस वाई किया ने देखा ही एक्स वाई दाना वाई वाला दम बाला ने मैं एक पूरी रटावट दिया मैंने बार मैं कम मेहनत दिक्कत शुरू करने दो नया वार गया दुन्ना हो कौन शुरू करने පළවෙනි පදයේ විදිහට ඇවිල්ලා තියෙන්නේ පළවෙනි පදයේ වර්ගය. අග පදයේ විදිහට ඇවිල්ලා තියෙන්නේ දෙවන පදයේ වර්ගය.
මැද ඇවිල්ලා තින්නේ පද දෙකේ ගුණිතේ දෙගුණ. එහෙනම් කොහොමද මේකේ වර්ගය ගන්නෙ? පළවෙනි පදයේ වර්ගය පද දෙකේ ගුණිතේ දෙගුණය අගපදයේ වර්ගය. මේකේ පළවෙනි පදයේ වර්ගයයි අගපදයේ වර්ගයයි මේ පළවෙනි පදයේ වර්ගය දෙවෙනි පදයේ වර්ගය අනිවාර්යෙන් ධන. මොකද මොකක් හරි සංඛ්‍යාවක වර්ගය අනිවාර්යෙන් ධන වෙනවා. මෙතන ධන තිබ්බත් ඍණ තිබ්බත් මොකක් තිබ්බත් වර්ගයක් ගන්නකොට අනිවාර්යෙන් උත්තරේ ධනමයි. එහෙනම් හොඳට මතක තියාගන්න දීපද ප්‍රකාශනයේ වර්ගය ගද්දී මෙන්න මේ පළවෙනි පදයේ වර්ගය වර්ගයෙන් එන උත්තරේ දෙවන පදයේ වර්ගයෙන් එන උත්තරේ අනිවාර්යෙන් ධන. මෙන්න මේ පද දෙකේ ගුණිතයේ දෙගුණේ ලකුණ මාරු වෙන්න පුළුවන්. ඒක ඒ ගානනෝ තීරණය කරනවා. හැබැයි මේ පළවෙනි පදයේ වර්ගයයි දෙවන පදයේ වර්ගයේ කියන උත්තර දෙක අනිවාර්යෙන් ධන වෙනවා. මොකද සම් සංඛ්‍යාවක වර්ගයේ ධන. හැබැයි පද දෙකේ ගුණිතයේ දෙගුණේ ගද්දී මේ ලකුණ මාරු වෙන්න පුළුවන්. හරි. එහෙනම් කොහොමද මේක ගන්නෙ? පළවෙනි පදයේ වර්ගය පද දෙකේ ගුණිතයේ දෙගුණය අගපදයේ වර්ගය දෙවන පදයේ වර්ගය. අපි උදාහරණයක් බලමු. උදාහරණ දෙනවා 2x + 5 වර්ගය. හරි. කොහොම සිදු කරන්නේ? ඉස්සෙල්ලාම පළවෙනි පදයේ වර්ගය 2x වල වර්ගය. නේ 2x වල වර්ගය. 2ගේ වර්ගය 4 x වල වර්ගය x වර්ගය. ඊළඟට පද දෙකේ ගුණිතයේ දෙගුණය. දෙවන පද 10 10x දෙගුණේ ධන 20යි. අග පදයේ වර්ගය 5 වර්ගය. අපි තව උදාහරණයක් බලමු. ඍණ 3x ධන 2y වල වර්ගය. බලන්න පළවෙනි පදයේ වර්ගය. මම තුවා ඕනෑම සංඛ්‍යාවක් ඍණ සංඛ්‍යාවක වර්ගයක් ගන්න. එහෙනම් 3ේ වර්ගය 9යි x වල වර්ගය x වල. ඔන්න පළවෙනි පදයේ වර්ගය ගත්තා. ඊළඟට ඉස්සලම් ගන්න ඕන පළවෙනි පදයේ වර්ගය. මෙන්න පළවෙනි පදයේ වර්ගය ගත්තා. 3x වල වර්ගය 9x වර්ගය. ඊට පස්සේ පද දෙකේ ගුණිතයේ දෙගුණේ. ආ පද දෙකේ ගුණිතය කියන්නේ දෙවරක් ඍණ 3 ඍණ 6යි ඍණ 6යි xy දෙගුණේ ඍණ 6xy ගේ දෙගුණේ ඍණ 12යි xy. ඊට පස්සේ අගපදයේ වර්ගය 2y වර්ගය 4y වර්ගය. එතනම මේ පළවෙනි පදයේ වර්ගය. පළවෙනි පදයේ වර්ගය කියන්නේ ඍණ 3x වර්ගය 9x වර්ගය. ඒක ධන අනිවාර්යයි. ඊළඟට පද දෙකේ ගුණිතේ දෙගුණේ. ආ දෙවරක් 3 දෙවරක් ඍණ 3 ඍණ 6යි ඍණ 6යි xy ඍණ 6xy ගේ දෙගුණේ ඍණ 12යි xy. ධනාග පදයේ වර්ගයේ 4y වර්ගය. එහෙනම් මේ පළවෙනි පදයේ වර්ගයේ පද දෙකේ ගුණිතයේ දෙගුණය අගපදයේ වර්ගය. හරි. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් දීපද ප්‍රකාශනයක ගුණ කරන්න. ඒ වගේම දීපද ප්‍රකාශන දෙක දීපද ප්‍රකාශනයක වර්ගය ගන්න. හරි. දැන් උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම හිතමු. දීපද ප්‍රකාශන පිළිපද දැනුම් භාවිතයෙන් 99 වර්ගයේහි අගය සොයන්න කියනවා. අපිට කියනවා දීපද ප්‍රකාශන පිළිපද දැනුම භාවිතයෙන් 99 වර්ගය හොයන්න කියලා. හරි. කොහොමද දීපද ප්‍රකාශන දැනුම භාවිතයෙන් මේක හොයන්නේ? අපිට 99 කියන එක ලියන්න පුළුවන් සීයරින 1 කියලා. ආ ඒකේ වර්ගය. හරි. දැන් මේක වර්ග කරන්න බෑද? කොහොමද වර්ග කරන්නේ? ආ මෙන්න දීපද ප්‍රකාශනයේ වර්ගය තියෙනවා. කොහොමද වර්ග කරන්නේ? පළවෙනි පදයේ වර්ගය පද දෙකේ ගුණිතයේ දෙගුණය අගපදයේ වර්ගය. පියවර 3යි. මේක වර්ග කරන පියවර 3යි. පළවෙනි පදයේ වර්ගය පද දෙකේ ගුණිතයේ දෙගුණේ අගපදයේ වර්ගය. කියන්නේ දෙවන පදයේ වර්ගය. හරි. පළවෙනි පදයේ වර්ගය මොකද? 100 වර්ගය. ඊළඟට පද දෙකේ ගුණිතයේ දෙගුණේ. 100 වරක් ඍණ 1 ඍණ 100 දෙගුණේ ඍණ 200. ඊළඟට අගපදයේ වර්ගය ඍණ 1 වර්ගයේ ධන 1. 100 වර්ගය කියන්නේ 10000. දහදායෙන් 200ක් ගියපම කීයද? 9800යි 9801යි 9801යි. හරි. ඊළඟට අපි තව උදාහරණයක් කතා කරමු. අපිට කියනවා x ධන 1 යට x සමානයි 2 නම් x වර්ගයේ ධන 1 යට x වර්ගයේහි අගය සොයන්න කියලා. නේ x ධන 1 යට x සමානයි 2 නම් x වර්ගය ධන 1 යට x වර්ගය අගය හොයන්න කියනවා. කොහොමද මේක හොයන්නේ? මෙන්න බලන්න. මේකේ සම්බන්ධය බලමු. මේ පළවෙනි පදේ වර්ග වෙනවා. මේකත් මේ 1 වර්ගය 1යි x වර්ගය x වර්ගය. දෙවන පදෙත් වර්ග වෙනවා. දැන් මේක පාවිච්චි කරලා තමයි මේක හොයන්න තියෙන්නේ. මං කරන්නේ මේක අපි දන්නවනේ. මේකේ මං දෙපැත්තම වර්ග කරනවා. හරි. x ධන 1 යට x වර්ග කරනවා 2ක් වර්ග කරනවා.
දැන් මේක වර්ග කරන්නේ කොහොමද? පියවර තුනයි. පළවෙනි පදයේ වර්ගය, පද දෙකේ ගුණිතයේ දෙගුණේ, දෙවෙනි පදයේ වර්ගය. හරි. පළවෙනි පදයේ වර්ගය කියන්නේ x වර්ගය. ඊළඟට පද දෙකේ ගුණිතයේ දෙගුණේ. ඒ කියන්නේ x වරක් 1 යට x වල දෙගුණ. ඊළඟට අග පදයේ වර්ගය, k වර්ගය එකයි x වල වර්ගය x වර්ගය. දෙකේ වර්ගය 4යි. මේ x ට මේ x කැපිලා යනවා. ඒකෝට ඒක ආ x වර්ගය දන 2 දන 1 යට x වර්ගය සමානයි 4යි. x වර්ගය දන 1 යට x වර්ගය සමානයි 4 2 2යි. මෙන්න උත්තරය. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් දීපද ප්‍රකාශන දෙකක් දීපද ප්‍රකාශන දෙකක් ගුණ කරන්න, ඒ වගේම දීපද ප්‍රකාශනයක වර්ගය ගන්න. ඔන්න ඔය විදිහට අපිට පුළුවන්. ඊළඟට අපි කතා කරමු දීපද ප්‍රකාශන දෙකක ඝන ආයතය. ඒ කියන්නේ දීපද ප්‍රකාශනයක ඝන ආයතය ගැන. ඒ කියන්නේ තුන්වන බලය ගැන. අපි දැන් මේ x ධන y වල තුන්වන බලය අහනවා. දැන් මේකටත් ක්‍රමයක් තියෙනවා, කෙටි කෙටියෙන් ගන්න පුළුවන් ක්‍රමයක්. අපි එක කතා කරන්න කලින් මේක අපි නිකන් හදලෙමු. x ධන y වල ඝනය කියන කොහොමද කියන්න පුළුවන්? x ධන y වතාවක් x ධන y වල වර්ගය කියලා. තේරුණාද? මේ පාද සමානයි ගුණ කිරීමේ දර්ශක එකතු වෙනවා 2 1 3ක් කියලා. ආයෙත් මේක මෙනවනේ. මේක මෙහෙම ලියුවේ. x + y වල තුන්වෙනි බලය ලියුවේ හැකි x + y වතාවක් x + y වල වර්ගය කියලා. දැන් මේක වර්ග කරමු බලන්න. හා පළවෙනි පදයේ වර්ගය x වර්ගය. පද දෙකේ ගුණිතයේ දෙගුණේ x + y x + y දෙගුණේ 2 x. අග පදයේ වර්ගය y වල වර්ගය y වර්ගය. දැන් මොකද වෙන්නේ? x ගුණ කරනවා මේ තුනේ. හරි. මෙන්න බලන්න x වරක් x වර්ගයේ x තුන්වෙනි බලය. x වරක් මේක කියන්නේ 2x වර්ග 1. x වරක් මේක කියන්නේ xy වර්ගය. හරි. ඊළඟට දැන් y ගුණ කරන්න මේ තුනේ. y වරක් x වර්ගය කියන්නේ xy වර්ගය. y වරක් 2x y කියන්නේ 2x y වල වර්ගය. y වරක් y වර්ගය කියන්නේ y වල තුන්වෙනි බලය. x ඝනයේ ධන මෙන්න බලන්න 2x වර්ග y 2 2x වර්ග y කියන එකයි ආ මෙතනදී මෙතන y වරක් x වර්ග කියන එකත් x වර්ග y වෙන්න ඕනේ. හරි. දැන් බලන්න 2x වර්ග y කියන එකයි x වර්ග y කියන එකයි එකතු වුනහම 3ක් x වර්ග y වෙනවා. ධන මෙතන xy වර්ගයයි 2ක් xy වර්ගය එකතු වුනහම 3යි xy වර්ගය එනවා ධන y වල තියෙනවා. ඔන්න ඔය විදිහට අපිට සුළු කරන්න පුළුවන්. හරි. දැන් බලන්න මේකෙත් පොඩි රටාවක් තියෙනවා. මෙන්න බලන්න. පළවෙනි පදයේ විදිහට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? පළවෙනි පදයේ තුන්වන බලය. අග පදයේ විදිහට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? දෙවන බලයේ දෙවන පදයේ තුන්වන බලය. මෙතන ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? පළමු පදයේ වර්ගයයි දෙවන පදයේ ගුණිතේ තුන් ගුණේ. මේ පළවෙනි පදයේ වර්ගයයි දෙවන පදයේ පළවෙනි පදයේ වර්ගයයි දෙවන පදයේ ගුණිතේ තුන්වන තුන් ගුණේ. ඊළඟට මෙතන ඇවිල්ලා තියෙන්නේ පළමු පදයේ දෙවන පදයේ වර්ගයේ ගුණිතේ තුන් ගුණේ. හරි. මෙන්න බලන්න ආයෙ බලන්න. පළමු පදයේ විදිහට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? පළවෙනි පදයේ තුන්වන බලය. අග පදයේ විදිහට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? දෙවන පදයේ තුන්වන බලය. මෙතන මේ දෙවන පදයේ විදිහට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? පළමු පදයේ වර්ගයේ දෙවන පදයේ ගුණිතේ තුන් ගුණේ. මේ පළමු පදයේ වර්ගයේ දෙවන පදයේ ගුණිතේ තුන් ගුණේ. තුන්වන පදයේ විදිහට ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? පළමු පදයේ දෙවන පදයේ වර්ගයේ ගුණිතයේ තුන් ගුණය. මෙන්න මේ රටාව පාවිච්චි කරලා අපිට මේක ලියන්න පුළුවන්. අපි ආයෙ මෙහෙම එක්කුත් ලියමු. උදාහරණයක් දෙන්න. a ධන b වල තුන්වන බල. පළමු පදයේ විදිහට එන්න ඕනේ මොකද්ද? පළමු පදයේ තුන්වන බල a වල තුන. අග පදයේ විදිහට එන්න ඕනේ මොකද්ද? b වල තුන. දෙවන පදයේ විදිහට එන්න ඕනේ මොකද්ද? පළමු පදයේ වර්ගයේ දෙවන පදයේ ගුණිතේ තුන් ගුණ. ඊළඟ පදයේ විදිහට එන්න ඕන මොකද්ද? පළමු පදයේ දෙවන පදයේ වර්ගයේ ගුණිතේ තුන් ගුණ.
එහෙනම් කොහොමද මේක ඝනායිතය කියලා තුන්වෙනි බලය ගන්න. පළවෙනි පදයේ ඝනය ඊළඟට පළවෙනි පදයේ වර්ගයේ දෙවන පදයේ ගුණිතේ තුන් ගුණය ඊළඟට පළවෙනි පදයේ දෙවන පදයේ වර්ගයේ ගුණිතේ තුන් ගුණය අගපදයේ තුන්වෙනි බල. හරි. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් තුන් ගුණ බලය ගන්න. දැන් උදාහරණයක් විදිහට මෙහෙම හිතමු. x ऋण y වල තුන්වෙනි බලය තිබ්බොත් දැන් අපි x ධන y ගත්තා x ධන y වල තුන්වෙනි බලය නම් අපිට ගත්ත හැකි x ऋण y දැන් මැද ඍණ දැන් මොකද කරන්නේ මේ වගේ එකක් ආවොත් මේ ඍණ ලකුණ ගැන හිතන්න එපා ඔයාලා හිතන්න මෙතන තියෙන ධන කියලා හිතන්න ධන කියලා හිතාගෙන අර ටිකේ හැමම ලියා ගන්න මොක කොහොමද පිළිවෙල එන්න ඕනේ ඉස්සලම එන්න ඕනේ පළවෙනි පදයේ තුන්වෙනි බලය ඊළඟට ඊළඟට එන්න ඕනේ මොකද්ද පළමු පදේ වර්ගයේ දෙවන පදේ ගුණිතේ තුන් ගුණය. ඊළඟ මොකක්ද එන්නේ? පළමු පදේ දෙවන පදේ වර්ගයේ ගුණිතේ තුන් ගුණය. ඊළඟ මොකක්ද එන්නේ? අග පදේ තුන් ගුණය බලන්න. දැන් අපි ලකුණු ටික දාගන්න ඕනේ. ලකුණු ටික දාන්නේ මෙහෙම. පළවෙනි එක ධන නම් මේක අනිවාර්යෙන් ධන. ඊටු ටික ලකුණු මාරු කර කර දාන්න. මෙතන ඍණ නම් ලකුණු මාරු කරලා දාන්න මෙතන ඍණ මෙතන ධන මෙතන ඍණ තේරුණා නේ අපි සාමාන්‍ය විදිහට මේක ගුණ කරනවා කොහොමද ගුණ කරන්නේ හා පළම් පදයේ තුන්වන බලය ඊට පස්සේ පළම් පදයේ වර්ගයේ දෙවන පදයේ ගුණිතේ තුන් ගුණ ඊළඟට පළම් පදයේ දෙවන පදයේ වර්ගයේ ගුණිතේ තුන් ගුණ අග පදයේ තුන්වන බලය හරි දැන් අපි බලනවා ලකුණු තියා දැන් පළවෙනි පදයේ ලකුණ ධන. එහෙනම් මේක ධන. දෙවන පදයේ ලකුණ ඍණ. එහෙනම් මේක ඍණ ධන. දැන් ලකුණු මාරු කරලා ධන. මෙතන ඍණ, මෙතන ධන, මෙතන හරි. හරි. ඔබ මෙහෙම ආවොත් ඍණ x ධන y වල 3. කොහොම ආවොත් මොකද කරන්නේ? ඒ මේ ඍණ ලකුණ ගැන හිතන්න එපා. නිකන් ගුණ කරන්න. කොහොමද? පළවෙනි පදයේ 3 වෙනි බලය. ඊළඟට පළවෙනි පදයේ වර්ගයේ දෙවන පදයේ ගුණිතේ තුන් ගුණ. ඊළඟට පළවෙනි පදයේ දෙවන පදයේ වර්ගයේ ගුණිතේ තුන් ගුණය. අග පදයේ තුන්වන බලය. හරි. දැන් ලකුණු දාන්න ඕනේ. දැන් බලන්න පළවෙනි පදයේ ලකුණු මොකද ඍණ. එහෙනම් මේකේ පළවෙනි පදේ ඍණ. දෙවන පදයේ ලකුණු මොකද ධන. එහෙනම් දෙවන පදේ ධන. දැන් මාරු කර කර දාන්න. මෙතන ඍණ නම් මෙතන ධන. මෙතන ධන නම් මෙතන ඍණ. මෙතන ඍණ නම් මෙතන ධන. හරි. ඊළඟට දෙකම ඍණ වුණා. දෙකම ඍණ වුණා. ඒ අපි මොකද කරන්නේ? නිකන් ගුණ කරන්න ඉස්සෙල්ලා. කොහොමද? ඉස්සෙල්ලා මෙන්න මොකද්ද? x ල තුන් වෙනි බලය. පළවෙනි පදේ තුන් වෙනි බලය. ඊළඟ පදේ විදිහට මොකක්ද දෙන්න ඕනේ? ඊළඟ පදේ විදිහට මොකක්ද දෙන්න ඕනේ? පළමු පදේ වර්ගයේ දෙවන පදේ ගුණිතේ තුන් වෙනි. ඊළඟ මොකක්ද දෙන්න ඕනේ? පළමු පදයේ දෙවන පදේ වර්ගයේ ගුණිතේ තුන් ගුණය. ඊළඟට අග පදේ තුන් ගුණය. දැන් දෙකම ඍණ නම් හැම එකම ඍණ දාගෙන යන්න. හරි. එහෙනම් මොකද්ද මේකේ විශේෂත්වය ගණේ ගන්නකොට? පද දෙකම ධන නම් ඔක්කොටම ඉන්නේ ධන. පළවෙනි එක ධන වෙලා දෙවෙනි එක ඍණ වුණා. ආමේ ධන ඍණ දාගෙන යන්න ඕනේ. පළමු පදේ ඍණ වෙලා දෙවෙනි පදේ ධන වුණා. ඍණ ධන කියලා දාගෙන යන්න ඕනේ. දෙපද දෙකම ඍණ වුණා. ඍණ ඔක්කොම ඍණ දාගෙන යන්න. හරි. එහෙනම් අපි කතා කරා මේ පාඩමේදී දීපද ප්‍රකාශනයක දීපද ප්‍රකාශන දෙකක් ගුණ කරන්න කොහොමද දීපද ප්‍රකාශනයක වර්ගය ගන්න කොහොමද ඊළඟට දීපද ප්‍රකාශනයක ඝනය ඒ කියන්නේ ඝනායිතයේ තුන්වෙනි බලය ගන්න කොහොමද කියලා හරි එහෙනම් ඊළඟ පාඩමෙන් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්